ඔයාට බටන් එකක්ද ගලවන්න ඕනේද එකක්ද නැත්නම් ඔක්කොම ගලවන්නද you wish मटडप कर लो One, two, three, start. Ikkini, bikini, ingi, thala, thala. Ingi, thala, thala. Kakula, makada, atana, bakala. Kakula, makada, atana, bakala. Tira, trumitia, ila, patta, gena. Trumitia, ila, patta, gena. Asuga, pang, atana, metana. Asuga, pang, atana, metana. अंगलूम कर्मान अभी टेलर साप की जांगी महानो मैं कांता हम जांगी लोक दाने लंका विक्टोरिया सीक्रेट कोई दिन की जांगी टीक कोई අපි වැරද්ද පිළිගන්නවා අපි මෙච්චර කල් ওই කඩේට ආවා ගියා අපි කවදාද ওই කඩේ හොරගම් කරලා තියෙනවද ආ නෑ නෑ මේක මෙහෙමයි මේ හිතලා කරපු දෙයක් නෙමෙයි ඕගොල්ලෝ දන්නවනේ අපි හැමදාම කිඹුල බනිස් ඕන්න දුගෙන එන්න ওই කඩේට වෙන කොහෙන්වත් කිඹුල බනිස් විහිළුවකට හරි කාලා තියෙනවද පොඩි කාලේ තමයි නටන්න පටන් ගත්තේ පොඩි කාලේ ඉඳලා නැටුවා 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 මේ අන්තිමට මේ ඉස්කෝලේ ඒ ඉස්කෝලේ ඒ කියන්නේ හොඩියේ ඉඳලා එකේ ඉඳලා නැටුවා දෙකේ නැටුවා තුනේ නැටුවා හතරේ නැටුවා පහේ නැටුවා එහෙම නටලා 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 අන්තිමට ඉස්කෝලේ ප්‍රින්සිපල් එක ගම කොහෙද ආ මං කොළඹ කොළඹ කොහෙද ආ කොළඹ තොට ළඟ ආ තොට ළඟ කියන්නේ මට ළඟද තොට ළඟ ආ මට ළඟ තොපි දෙන්නතරම ළඟ නෙමෙයි තාලියකට තොට ළඟ